Hello friends, ඉනුන්දී අදත් පිළිගන්නවා ඒෂියන් SL1 YouTube channel එකට. ඉතින් අද කරන්න යන්නේ පට්ටම එක්ස්පීරියන්ස් වැඩක්. බෝතලයකින් දුමක් හදන්න යන්නේ. බෝතලයකින් දුමක් හදනවා කියන්නේ හරි. අපි ඉක්මනට වීඩියෝ කරලා යන්කෝ. මේකට ඕන වෙනවා මුලින්ම මේක බෝතලයක්. තව පොම්පෙකුත් ඕන වෙනවා. තව ටියුබ් එකක් දාපු හුලං ගහන බට එක කෑල්ලක් ඕන වෙනවා. හරි අපි වීඩියෝ කරලා යන්. හරි ඔයාලට පේනවනේ ඉතින් නිකන් වහින්නත් වගේ පේනවා. අපි ඉක්මනට වීඩියෝ කරලා යන්. මේ තියෙන මම හදාගත්ත ටියුබ් එක. මේකෙන් තමයි රබර් කෑල්ල හයි කරලා හුලං ගහන තියෙන තැන තියෙන්නේ. ඕකට තමයි හුලං ගහන්න යන්නේ. හරි ඉතින් අපි දැන් මේක ඉක්මනට බෝතලේට හයි කරගමු. බෝතලේට හයි කරන්න ඉස්සෙල්ලා මේක බෝතලේ පොඩ්ඩක් හොඳට හෝදලා ගන්න. හරි බෝතලේ දැන් දාන්න යන්නේ අපි හයි කරනවා. හරි බෝතලේට හයි කරගෙන ඉවරයි මම. දැන් ඉක්මනට අපි බෝතලේට හයි කරගත්තා සාර්ථකව. හරි දැන් අපි මේකට හුලං ගහන්න ඕන. හුලං ගහන්න ඉතින් මල් ළඟ තියෙන්නේ පොම්පයක් තමයි. ඉතින් ඒක වෙනම කතාවක්. දැන් ඒ හුලං ගහමුකෝ. හුලං ගහන්න ඉස්සෙල්ලා මේකට හයි කරගන්න හුලං පොම්පේ තියෙන කෑල්ල තියෙන්නේ. ඒක හයි කරගමු. හයි කරගමු. හරි දැන් මම පොම්පේ කෑල්ල හයි කරගත්තා. දැන් තියෙන අපිට හුලං ගහන්න. හුලං ගහන්න ඉතින් මං ලෑස්ති නෑ, පොඩ්ඩක් ඉන්න අපි හුලං ගහමු. හරි වීඩියෝ එක බලන්න අන්තිම වෙනකන් ඉන්න මම හුලං ගහලා අන්තිම වෙනකන් පෙන්නනවා. රැඳී සිටින්න. හරි ඉතින් දැන් අපි හුලං ගහන්න ලෑස්ති වෙන්නේ. අපි හුලං ගහමු බෝතලේට. හරි ඉතින් අපි දැන් බෝතලේට හුලං ගහලා ඉවරයි. දැන් බෝතලේ අරන් තියෙන්නේ. මේ බෝතලේ නෑ හයිය ගතියක් තියෙනවා. හුලං ගැහුවට පස්සේ නෑ පිරලා වගේනේ. බෝතලේ නෑ හයිය. තදයි. හරි දැන් අපි බෝතලේ.